හොඳයි අයබෝන් ඔක්කොටම යාළුවෝ මේ අද යන්නේ අපි කලින් ඇත්තටම ඇවිල්ලා නැහැ මෙතනට මේ වැව බලන්න ලෝමන්ඩ් මේක තියෙන්නේ ග්ලාස්ගෝ පැත්තට කිට්ටු වෙන්න අපි ඉන්න තැන ඉඳලා පැය එකමාරක් විතර දුරින් අතන හරි ලස්සනම මේ ලොක් එකක් එක වෙන තැන් මෙතන මේ වෙරළ අපි කියන්නේ ඒ දිය රැලි ගහන ප්‍රමාණය අඩුයි හොඳ බීච් එකක් වගේ තියෙන ලස්සනයි ගොඩක් අය එනවා විසිට් කරන්න ඊළඟට ක්‍රූස් ට්‍රැවල්ස් තියෙනවා බෝට් ට්‍රැවල් තියෙනවා ගොඩක් දේවල් එන්ජොයි කරන්න පුළුවන් එතනට ඇවිල්ලා ඉතින් ඒවා ඉතින් ඒක ඔයගොල්ලෝගේ මත ඩිපෙන්ඩ් වෙන දෙයක් සල්ලි වියදම් කරන්න පුළුවන් අඩුවෙන් සහ වැඩියෙන් වියදම් කරන්න පුළුවන්කම තියෙනවා එතන කොහොමද එන්ජොයි කරන්න පුළුවන් හොඳ තැනක් ලොමන්ඩ් බලන්නකෝ ඒක තියෙන මේ ලස් විලේජ් කියන එකේ ලස්සනයි ඉතින් අපි ග්ලාස්ගෝ එක දවසක් ගිහිල්ලා නැවතුනාට අපිට ග්ලාස්ගෝ පැත්ත හරියට මේ විසිට් කරන්න බැරි වුණා. අපි දැන් මේ අද යන්නේ ග්ලාස්ගෝ වල දවස් 3-4ක් නැවතිලා ඒ වටේ පිටේ තියෙන දේවල් පොඩ්ඩක් බලලා ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න හිතන් ඉන්නවා. ග්ලාස්ගෝ පැත්තට එන කෙනෙක් ඉන්නවා නම් මේ UK වල ශ්‍රී ලංකන්ස්ලා හරි ඔබගේ හිතවතුන් වෙන කවුරු හරි ඇවිල්ලා විසිට් කරන්න පුළුවන්. දැන් මේ වීඩියෝ හරහා අපට දැක බලා ගන්න පුළුවන්. බලන් ඉන්නකො මේකේ තියෙන ලස්සන ඇත්තටම මේ මෙතනට ගියාම පස්සේ එකපාරට පේන්නේ බීච් එකකට ගියා වගේ. මේවට කියන්නේ බීච් කියලා මෙහෙ කියන්නේ. අපි ලංකාවේ වචනේ බීච් කියන්නේ මුහුදත් එක්ක සම්බන්ධ වුණාට පස්සේ මේකටත් කියන්නේ බීච් එකක් කියලා. එයාලා එන්ජොයි කරන්න මෙතන බීච් එක බලන්න මේක තමයි මේ ලොමන්ඩ්. ලොකු ඉඩ කඩක පැතිරලා තියෙනවා. ඉතින් ඇත්තටම ග්ලාස්ගෝ ප්‍රදේශයේ පුරා ගොඩාක් ඒරියා එකකට මේක ව්‍යාප්ත වෙච්ච වැවක් තමයි ලොමන්ඩ්. ඊට පස්සේ අපි අමතක කරේ නෑ බෝට් ටුවර් එකක් යන්න අපි ලංකාවේ කියන්නේ ග්‍රෙගරි වෙබේ සංස බෝට් වගේ
මේ ගහන්සයෝ නම් පේන හිටිය කොමර ඒ බෝට්ටු අපට පැඩල් කරලා පදින්න තියෙන්නේ. ඉතින් අපි 4 දිනකට විතරක් යන්න පුළුවන් කියපු හින්දා ඉතින් අපිට බොහොම කනගාටු දායක විදිහට නෝනා කැමති වුණේ නැහැ එන්න. ඉතින් එයාව තියලා අපි පොඩි දෙන්නයි 3 දෙනාත් එක්ක අපි 4ක් ගියා. ඉතින් හරි ජොලි එකක්. ඇඟේ හයියෙන් තමයි පදින්න තියෙන්නේ. Use the steering rod, left to go left, right to go right. When you're pedaling forwards, left to go right, right to go left, okay? It might take a little bit to get used to, but once you get used to it, it'll be fine. If you're heading this way, just be careful of the pier. Yes. Boats operate in and out, so they get priority, so you have to move out the way for them, okay? Alrighty, good to go. Enjoy. Oh my god. And look at the seatbelt. Oh my god. Wait, you can hold on to it. You guys are lame. Oh my god, this is really hard. Hiya! Hiya! Let's go over this look. You do it right? You guys, do you know what you're doing? Because I don't. They can say that. You don't know. Find something to make all.
දැන් අර මේ අතන සෙන්ටර් එකත් ફોකස් කරන් පදින්න. උදා සෙන්ටර් එක ફોකස් කරන්න පදින්න. අර අතන සෙන්ටර් එක Bayar şarkının dağımı tamam. ඉතින් අපි ඊට පහුවෙනිදා උදේ නැගිටලා ඉතින් ඒ ගෙදර නංගි සහමල්ලි කලින් දවසක මතක් කරා මේ අපිට ඉතින් සෑහෙන උදව් කරා අපිට ඇකොමොඩේෂන් දීලා කන්න බොන්න සංග්‍රහ කරලා ඉතින් අපිට පුළුවන් විදිහට කෑම හදාගෙන එයාලට සපෝට් කරලා ඉතින් කෑම කාලා මේ විදිහට උදේට අපි මේ ගියා සෙකන්ඩ් ඩේ එක එකත් ලස්සන පළාතක් එකත් ඔබට පෙන්නන්න